ආයිබෝවන් සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම මේ වීඩියෝ එකට අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ මේ වීඩියෝ එකෙන් කොහොමද මොබිටෙල් සිම් එකක් තියෙන ඔයාට මොබිටෙල් ආයතනය විසින් නොමිලේ ලබා දෙන 2GB data ප්‍රමාණය ඔයාගේ ෆෝන් එකට ඇක්ටිව් කරගන්න කියලා. මේක ඇත්තටම ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි මේ ඇඳි නීති සමයේ එළියට පහලට යන්න බැරි ඔයාට ඔයාගේ ෆෝන් එකට අවශ්‍ය කරන data දාගන්න කරන්න ඇත්තටම අමාරුයි මේ දවස්වල. සිරුතාවයක් තියෙනවා. ඉතින් මේ ඩේටා මේ විදිහට මේ නිකන් ලබා දෙන ඩේටා ටික ඇක්ටිව් කරන්න තියෙන පුංචි වැඩක්, පුංචි ට්‍රික් එකක්. පොඩි දෙයක් කරන් තියෙන්නේ. ඉතින් අපි බලමු වැඩි කතා කරන්න නැතුව මේක කොහොමද කරගන්නේ කියලා. රයිට්. අපි ගිහින් බලමු මේක ඇක්ටිව් කරගන්නේ කොහොමද කියලා. ඊට කලින් මතක් කරන්න ඕනේ මගේ channel එක බලන්න අලුත් යාළුවෝ ඉන්නවා නම් මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. පහළ තියෙන subscribe බටන් ඔබන්න. ඒ වගේම එන මතුවෙන bell icon එක click කරන්න. එතකොට පුළුවන් අන්දාන වීඩියෝස් ඔගලන්ට ඉක්මට නොටිෆිෂන් එක ඔගලන්ට දැනගෙන බලන්න. මුලින්ම කරන්න ඕනේ Play Store එකෙන් Mobitel වල තියෙන data mart කියලා පුංචි app එකක්. මේ app එක මුලින්ම download කරගන්න ඕනේ. Play Store වලට ඔයා යන්න දන්නවනේ Play Store apps download කරන තැන. එතනින් ඔයා ගිහිල්ලා මේක ඩවුන්ලෝඩ් කරලා මම නම් මේ විදිහට ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ. මේක මෙතනින් ඉන්ස්ටෝල් කරලා දුන්නාට පස්සේ පොඩි වෙලාවක් ඇතුළත මේ ඇප් එක ඩවුන්ලෝඩ් වෙයි. ඊට පස්සේ මේක ඕපන් කරගන්න. ඕපන් කරාට පස්සේ මේ විදිහට පෙන්නනවා. මෙතන තියෙනවා ප්‍රීපේඩ් ප්ලෑන්ස්, පෝස්ට්පේඩ් ප්ලෑන්ස් කියලා. ඔයා පාවිච්චි කරන්නේ පෙරගියුම් පහසුකම් තියෙන ඔයා පාවිච්චි කරන පෙරගියුම් පහසුකම් තියෙන සිම් එකක් නම් පසුගියුම් පහසුකමක් තියෙන සිම් එකක් නම් මේ දෙක ඔයා දන්නවා මොකද්ද කියලා. මේකෙන් මම තෝරගන්නවා ප්‍රීපේඩ් ප්ලෑන්ස්. ප්‍රීපේඩ් ප්ලෑන්ස් තිරුවට පස්සේ මෙතන තියෙනවා hot plans, time based plans, internet plans කියලා. ඔයාලට පේන උඩ ඒකේ තුන්වෙනි එක. තුන්වෙනි ලයින් එකේ internet plans කියලා ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාට පස්සේ මෙතන තියෙනවා මෙතන ඔයාලට පෙන්වනවා පොඩි chart menu එකක්, list එකක් MB 65, MB 120, MB 160 කොහොම පෙන්නනවා. මෙතනින් ඔය පළවෙනි එක තියෙන්නේ MB 65ට MB 65ක් කමන රුපියල් 5කට. එතන ඒක තමයි ඇක්ටිව් කරගන්න ඕනේ. එතන ඇක්ටිවේට් එක ඇක්ටිව් ක්ලික් කරන්න. එතන ඊට පස්සේ අහනවා සර්විස් නම්බර් එකක්. සර්විස් නම්බර් එකක් ඉල්ලන්න අහනවා. ඒ කියන්නේ ඔයාගේ ෆෝන් නම්බර් එක. එයාගේ ෆෝන් නම්බර් එක ඔයා මෙතන දෙන්න ඕනේ දෙපාරක්. ඔය ෆෝන් නම්බර් එක මෙතන ටයිප් කරන්න මොකද්ද කියලා. ෆෝන් නම්බර් එක දෙපාරක් ටයිප් කළා. ඊට පස්සේ මෙතන යට අහනවා පේමන්ට් ටයිප් එක. ඔයා දෙන්නේ ඔය ක්‍රෙඩිට් කාඩ් එකෙන්ද ඔයා මේක පේමන්ට් එක කරන්නේ නැත්නම් ඔයාගේ account balance එකද කියලා. ඔයාගේ ෆෝන් එකේ account එකකින් නම් දෙන්නේ මේක. ඔයාගේ ගොඩක් අය ෆෝන් account එකෙන් තමයි payments කරන්නේ. ඒ හින්දා payment type එකේ account balance කියන එක ටික් එක දාගන්න. ඊට පස්සේ මෙතන පේනවා activate කියලා. මේ activate button එක click කරන්න. මේ click කරාට පස්සේ මෙතනින් අහනවා enter the OTP sent to your mobile number කියලා. ඒ කියන්නේ ෆෝන් එකට නම්බර් එකක් අහනවා ඉල්ලනවා. ෆෝන් එකට නම් ඒ කියන්නේ මේක මේ වෙරිෆයි කරගෙන ෆෝන් එකට කෝඩ් එකක් එනවා. ඒ කෝඩ් එක ඔයා මෙතන ටයිප් කරගන්න ඕනේ මොකද්ද කියලා. ඉලක්කම් 4ක කෝඩ් එකක් එන්නේ. ඊට පස්සේ මෙතන යට තියෙනවා submit OTP කියලා. submit OTP එක ඔබන්න. ඒක ක්ලික් කරගන්න. ඊට පස්සේ confirmation will be sent via SMS shortly කියන පොඩි මැසේජ් එකක් එනවා. කියන්නේ මේ ඔයාට ආයි ඔයාගේ ෆෝන් එකට මැසේජ් එකක් එනවා මේක ඇක්ටිව් වුණා කියලා. ඊට පස්සේ මේක බලා ගන්න අපේ data කොච්චරද කියලා මෙතන උඩ මේ දකුණු කෙළවරේ තියෙනවා data usage කියලා. ඒක ක්ලික් කරන්න. ආයි ඔයාගේ නම්බර් එක ඉල්ලනවා එතන ටයිප් කරන්න ඕනේ. ඊට පස්සේ ආයි ඔයාගේ නම්බර ටයිප් කරලා submit දුන්නාට පස්සේ මෙතන මේගොල්ලෝ තව පාරක් අහනවා නම්බර එකක්. මොකද මේගොල්ලෝ සැරින් සැරේ අහන්නේ මේ නම්බර් එක වෙරිෆයි කරගන්න රහස්‍යභාවය රකින්න ඕන හින්දා. ඊට පස්සේ එන OT නම්බර් එක වෙන නම්බර් එකක් වෙන්න ඕනේ අනිවාර්යෙන්. අර කලින් නම්බර් එක නෙමෙයි දෙවෙනි පාරට තව මැසේජ් එකක් එයි. ඒ මැසේජ් එකෙන් එන කෝඩ් එක ඔයා මෙතන ආයි ටයිප් කරගන්න. පොඩි දෙයයි ඇත්තටම කරන් තියෙන්නේ මේ වෙලාවේ චූටි දෙයයි මේක කරන්න තියෙන්නේ. මේකට මහන්සි වුණා කියන්නේ ඔයාට මේ 2GB නිකම්ම ඉක්මනට ඔයාගේ ෆෝන් එකට කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙතනින් පෙන්නනවා මේ වගේ data usage කියලා පොඩි දෙකක්
day and night එකයි ආයි anytime කියලා පුලිම එකක් ඒකේ ඔය බලන්න anytime plans select කරලා බලන්න මේ තියෙන data balance ඒ 2GB activate ලා තියෙන මගේ phone එකට ඉතින් 2000 MB කියන්නේ 2GB activate වෙලා තියෙන්නේ ආයි day and night click කරාම එතන ඒකෙන් පෙනෙන night time data 25ක් තියෙනවා day time 0 ඒක ඒ අපේ balance එකෙන් account මේ අපේ package එකට වැටෙන එක අර ආයතනින් free දෙන මේ එක තමයි මෙතන මේ යටින් පෙන්නන්නේ anytime plans කියන එකේ දැන් මෙතනින් ඔයාලට 2GB ඔය ෆෝන් එකට ලැබිලා තියෙන්නේ ඉතින් මේ විදිහට පුළුවන් මේ app එක ඔයා install කරගෙන මේකෙන් ඔයාලට ඒ නොමිලේ ලබා දෙන 2GB ටික ඔයාලට ඔයාගේ ෆෝන් එකට ලබා ගන්න ඉතින් මේ වීඩියෝ එක ඔයාලට හොඳයි කියලා හිතනවා නම් like එකක් දාන්න comment එකක් දාන්න මේක ඔයාලට නොතේරුම් දරක් තියෙනවා පොඩ්ඩක් ආය ආපස්සට skip කරලා ගිහින් ඒ ස්ටෙප් ටික හරියට බලන්න මම කරපු විදිය ඉතින් comment එකක් දාන්න මේක අනිත් අයට බලන්න share කරන්න අපි තවත් දවසක අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු දිනපතා මේ වගේ වීඩියෝස් පුවත් අලුත්තොරතුරු බලන්න දැනගන්න පහල තියෙන රතු පාට subscribe බොත්තම ඔබන්න ඒ වගේම මතුවන සීන වෙබුවොත් අපි දාන වීඩියෝස් ඔයාලට එවෙලේම දැනගන්නත් පුළුවන්